ඉතින් ඔයාලා වෙනදම අද මේ විදිහට ඉන්නේ LankanDragon YouTube channel එකෙන් ගෙනියන තවත් එක වීඩියෝ එකක්. ඉතින් අද මේ වීඩියෝෙන් කතා කරන්න යන්නේ YouTube කරනවාට ගොඩක් අද ඇත්තන වෙබ්සයිට් පහක් ගැන. ඉතින් මේ වෙබ්සයිට් වල පාට අවශ්‍ය වෙන ෆොටෝස්, වීඩියෝස්, Adobe Premiere වලට අවශ්‍ය වෙන templates, After Effects වලට අවශ්‍ය වෙන templates වගේ දේවල් බලා ගන්න පුළුවන්. ඉතින් මේ වෙබ්සයිට් එකකින් එක ගැන අපි මේ වීඩියෝ එකේදී කතා කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් දිගට වීඩියෝත් එක්ක එකතු වෙලා ඉන්න. එහෙම නැත්නම් අපි වැඩි කතා නැතුව යමු අද වීඩියෝ එකට. ඉතින් මුලින්ම මම කතා කරන වෙබ්සයිට් එක තමයි මෙන්න මේ වෙබ්සයිට් එක. ඉතින් මේ වෙබ්සයිට් එකේදී අපිට photos, illustrations, vectors, videos, music, sound effects වගේ දේවල් බලා ගන්න පුළුවන්. මම මේ විදිහට මෙන්න මේ ෆොටෝ එකට ක්ලික් කරනවා. ඔයාලට බලන්න පුළුවන් මේක අපිට free use කරන්න පුළුවන් කියලා මෙයාලා මෙතන සඳහන් කරලා තියෙනවා. මේකට free download කියන එක උඩ ක්ලික් කරලා කැමති resolution එකකින් ඔයාලට මෙන්න මේ විදිහට ෆොටෝ එකක් download කරන්න පුළුවන්. ඉතින් මේ විදිහට ෆොටෝ එකක් download කරා වගේම ඔයාලට illustrations, vectors, videos, ඒ වගේම music ඔයාලට මෙතනදී භාවිත කරන්න පුළුවන්. ඒ වගේම sound effects මේ වෙබ්සයිට් එකේ අපිට ලබා දීලා තියෙනවා. මෙන්න මේ විදිහට ඔයාලට වෙන වෙබ්සයිට් එකේ මේ විදිහට ඔයාලට YouTube කරන්න අවශ්‍ය වෙන මේ විදිහට photos, videos, music, sound effects වගේ දේවල් download කරන්න පුළුවන්. ඉතින් දෙවෙනියට කතා කරන වෙබ්සයිට් එක තමයි මෙන්න මේ වෙබ්සයිට් එක. මෙන්න මේ වෙබ්සයිට් එකෙන් ඔයාලට Adobe Premiere වලට අවශ්‍ය වෙන templates, ඒ වගේම After Effects වලට අවශ්‍ය වෙන templates වගේ දේවල් download කරන්න පුළුවන්. මම මේ විදිහට මෙන්න මේ titles පැකේ download කරගෙන යන්නේ. ඔයාලට මෙතන මේ ගන්න අපි ගන්න පැකේ මොනවද තියෙන්නේ කියලා බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මම මේ විදිහට මෙන්න මෙතන යටම තියෙන link එක ක්ලික් කරනවා. ඊට පස්සේ මෙතන download now කියන එක ක්ලික් කරන් තියෙන්නේ. ඊට පස්සේ මේ විදිහට ඔයාලට download කරගන්න පුළුවන්. ඉතින් මේ විදිහට Adobe Premiere වලට කරන්නේ මම කලින් කිව්වා වගේම After Effects වගේ වලට මේකේ templates අපිට බලන්න පුළුවන් වෙනවා. ඒ වගේම sound effects වගේ දේවල් තියෙනවා මේ වෙබ්සයිට් එකේ. ඉතින් මම තුන්වෙනියට කතා කරන වෙබ්සයිට් එක තමයි මේ Mixit කියන වෙබ්සයිට් එක. මෙන්න මේ වෙබ්සයිට් එකේදී අපිට අවශ්‍ය YouTube කරන අවශ්‍ය videos, music, sound effects වගේ දේවල් බලන්න පුළුවන්. මෙන්න මේ විදිහට ඔයාලට මේකෙන් videos download කරගන්න පුළුවන්. ඒ වගේම මේ වෙබ්සයිට් එකේ music අපිට තියෙනවා. ඒ වගේම නැත්නම් sound effect, ඒ වගේම Adobe Premiere වලට අවශ්‍ය වෙන templates අපිට මේ වෙබ්සයිට් එකේ බලන්න පුළුවන්. titles ඒ වගේ දේවල් අපිට මේ වෙබ්සයිට් එකේදී බලන්න පුළුවන්. මේ විදිහට YouTube intros, subscribe button වගේ දේවල්, end screen වගේ දේවල් බලන්න පුළුවන්. ඔයාලට මේ විදිහට මේකට ක්ලික් කරලා මෙන්න විදිහට download free template කියන එක ක්ලික් කරන් තියෙනවා. ඉතින් මම හතරවෙනි කතා කරන වෙබ්සයිට් එක තමයි Freepik කියන වෙබ්සයිට් එක. ඉතින් මේ වෙබ්සයිට් එකේදී ඔයාලට photos, PSD files වගේ දේවල් download කරන්න පුළුවන්. උදාහරණයක් විදිහට මම search කරනවා YouTube thumbnail කියලා. ඊට පස්සේ ඔයාලට කරන් තියෙන්නේ මෙතන PSD අපේ Photoshop document එකක් විදිහට තමයි ඕනෙන්නේ. ඊට පස්සේ මෙතන free කියන එක දෙන්න තියෙන license එක විදිහට. ඊට පස්සේ මේ විදිහට ඔයාලට මේ template එක download කරන්න පුළුවන්. download කරලා ඔයාලට Adobe Photoshop වලින් මේ text වගේ දේවල් ඔයාලට කැමති විදිහට download කරන්න පුළුවන්. ඒ වගේ මේ වෙබ්සයිට් එක ඔයාලට දවසට download කරන්න පුළුවන් මේ විදිහට image හරි 10ක් විතර මේ වෙබ්සයිට් එකේ අපිට free license එකකටදී download කරන්න පුළුවන් වෙන්නේ. ඉතින් මම අන්තිමට කතා කරන වෙබ්සයිට් එක තමයි Unsplash කියන වෙබ්සයිට් එක. මේකේදී ඔයාලට photos වගේ high quality photos download කරගන්න පුළුවන්. ඉතින් මේ විදිහට download free කියන එක ඔයාලට මේ විදිහට download කරන්න පුළුවන්. ඉතින් අද මම මේ වීඩියෝෙන් කතා කරේ YouTube කරන ඔයාලට ගොඩක්ම වැදගත් වෙන වෙබ්සයිට් පහක් ගැන. ඉතින් මොකද දැන් වීඩියෝ ගැන අනිවාර්යෙන් පහලින් කමෙන්ට් කරන්න. ඉතින් channel එක තාම subscribe කරලා නැත්නම් subscribe කරන්න. එහෙම නැත්නම් අපි තවත් මේ වගේ වීඩියෝ එකකින් හම්බෙමු.